Hai Bowan, sebudaya senakin negeri peralatan agar 921 Sunday TV nali kau nara bener, obat sirup di nata. Adat mei udah sana, saat ini awam begitu saja episode anak bannya obi jiwit itu jodoshe mona kare balai pemain lekalati nawa. Ini balai pemain yang kaliu teh kumad mei samadha agama kata bahagian lah. Khususnya mei adat dawse dia pitamat mei suwisesi matru kawat tamai kata bahagian sudah nawa lah ini. Adya apa nih? Yang mengakarikin obat adiapan yang labanan daru ekennya pulang, yang mana tantarun ekennya pulang, wedi hiti ekennya pulang. Mak kesiye betap obat adiapan yang jiwit itu, kendre haraha monakari dewald langkar gatih tuanne. Epin modal tamai api adat mak udah sana kata bahkan sudanam esandha supur doling gatuh coming. Adat awas edita pitek ekatulai no. Pahalaya gude ganey mulla Sri Vidya Kirti Jyotisha Pareshana itni adipati uttama seva padak kamla labi Jyotir Vidya Tansh Rajya Sammana Labi Jyotisha Shiromani Usas Jatika Diploma Kelaniya Vishwavidyale Jyotisha Prabhashwara Jyotishapati Sri Lanka Padanam Mayathane Jyotisha Pidimata Hitapu Bahira Kathikacharya Subhaseta Navaliya Taruwa Tisula Lekaka Shambhuhora Vedasarahane Nirmatru Deshabandhu Deshakirti YAD Gamini Dayas Yapa Mahatmaya. Aibuan Naputu. Aibuan. Subhudayasana. Semeva. Hari, tapi kami nih matanya adau sedih tamat men suwisesi matru kau pilih matu tamai kata bahkan sudana bela ini wisesi memi kendre haraha adya apa nih ke jiwit ya pilih matu. Mangga betul mangga ini dengan karena kami tuh wisesi mapi pahugiya wedsatahan ini me kendre kotor dolah pilih matu kata bahkan ini di me adya apa nih itu mana kotor udah sambandu ini kini ke ketiing kata bahkan meten di mangga pada kau betul mangga misterat mukul dengan karena kami tuh adya apa nih kini ke me kotor dolah kotoran ada sandahan ini me adya apa nih kini ke tulah yang kini adyapan matteming ehelana wad ehema nattan adyapanik mattama pahala thiyenoda kiyana eka e kotuwa haraha kiyanna puluwan kama thiyenoda api etenin kathawa aratha karamu den samira mahatmaya den kene balai me siyuru dewal me kendra thula antargata wenawada kiyana eka den adyapanaya api mulidi katha kara ape kendra thula purusartha hatarak thiyena dharma artha kama moksha kiyala ether api ada katha karanne me dharma trikona pilibandawa Terapi adyapanaya kenekge kohomada aarambha wenne ohu kochchara duwata yanawada kiyana eka. Den palaweni kara thama api kendraya gattata passe palaweni ekata balannawa den samaharu ahanawa me ipadila kendraya hadanna apu ahanawa e lamaya kasada bandida vivaha veida kiyala ahanawa. Ithin athwasema daruwek ipadila ahanna ona passe eka neme. Palaweni kara thamai kendrayak ipadichcha daruwek balanna api nirogi bhavaya anka eka. Den api kenekge adyapanaya ho rakiya ho vivaha gana hoyanda issella Elamnya nirogi sampati tiada ruwet dikelai selap tahawur koran ini doanya api itu nih hati anda api roga badi tiada ruwet kuta adyapan yang katakan itu elamnya itu adyapan yang labakan tiada pasukan aduina roga badi nisa ini sangke ketama roga badi ispas roga badi bal lekat pilihan api selai kian doanya merta egolan tapi upadesa aden doanya me wajde nisi upadesa labakan eh darua itu menne me roga badi tiada nisa eva tawasya pilihan yudalai berla itu nih hati anda kira terapi keendre agatta hama keendre tulah Dharma trikona tiyenawa. Lagnen pavurusa, pasuwenin tamage adhyapanaya, samanya moolika adhyapanaya, namayenin usas adhyapanaya. E tamai dharma trikona. E widiyata tamai kendrayak aarambha wenne. Etakota api balanna one kendrayeka balawath wiyutu grahaya. Etakota samanyen api grahaya man issela kiwwa eda kiwwa me grahayange nivedikathwayak. E karange grahayange karaka aithiyak tiyenawa. Etakota Samaan yang Buddha kini ngerasa itu mah ikenegge kendre ke balawat itu ya tuh kena, ikenya Buddha kini Buddhi er. Itu pas sepragnya awat adi putih guru, guru balawat tenno. Ilang kita sikurud balawat tenno, sikur kaya ngekalaw, kaya nge mes ekstra tuh na hari widi hita sakaswela awak kena ata mek istirah te anda pulang kaya awak tienno. Itu kita pi balan nno ikenegge kendre kat tuh mah lagna adi putih lagne himi karukoh ini ngekira. Ilang kita pasan Pasuan adipati grahaya, pasuan inda grahaya, itu pasuan namanya adipati, namanya kan bagyasthana adipati sa, ehi inda grahaya inda nekat adipati kemu upasthana adipati ke adiwasheng,
ඒ ග්‍රහයෙක්ගේ නැකත නැකත අධිපති උපස්ථාන අධිපති වශයෙන් කොටස් වල බෙදිලා යනවා. ඒ නිසා අපි ඒව වෙන වෙන බලන්න ඕනේ මේ ග්‍රහයාගේ තියෙන බලය මොකද්ද කියලා. ඒ ග්‍රහයාගේ බලය නැතුව අපි හිතනවා බුධ ග්‍රහයා පස්වෙනි රාශියේ ඉන්නවා. ඒක කෙනෙක් හිතන්න පුළුවන් මෙයාට ආරයි. හොඳට අධ්‍යාපනය ලබාගෙන මේ හැකියාවක් තියෙනකොලා. නමුත් ඒ ග්‍රහයා බුධ කියන ග්‍රහයා නීච වෙලා සතුරු වෙලා වෙන ග්‍රහයකගේ පීඩාවට පත්වෙච්ච ග්‍රහයක් වෙලා හිටියොත් සමහරට එයා ගොළුවෙක් වෙන්න පුළුවන්. එයා ගොළු රාශියක හිටියොත් එයා ගොළුවෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයාගේ කතනේ යම් යම් අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. අනිසා අන්න අපි දරුවෙක් ගොළු බවට පත්වෙච්ච දරුවෙක්ද? එහෙම නැත්නම් ඒ දරුවා කතරන ගොත ගැහෙන දරුවෙක්ද? අන්න ඒ වගේ දරුවාගේ පිළිමද හොඳ විශ්ලේෂණයක් කරලා ඉවරලා අපි යම්සි තැනකට එන්න ඕන රයිට්. මෙයාට කළ යුතු දේ මෙන්න මේකයි කියන එක. අන්න එහෙම විශ්ලේෂණයක් කරගත්තොත් හොඳ දක්ෂ ජෝතිෂ වේදිරි මුළු ලංකාව පුරාම ඉන්න අන්න ඒවා කාග ළඟට හරි කමන්නේ නැහැ ගිහිල්ලා හරි විදිහට විශ්ලේෂණය කරගත්තොත් දරුවගේ අධ්‍යාපනය මුල සිට අග දක්වා කරගෙන යෑමේ හැකියාවක් භාගයක් පවතිනවා කේන්ද්‍රය තුළ. දැන් එතෙන්දී මම දැනගන්න කැමති ගාමිණි මහත්තයා දැන් අධ්‍යාපනය කියලා ගත්තොත් එමු උසස් අධ්‍යාපනය සහ ප්‍රාථමික අධ්‍යාපනය කියලා තියෙනවනේ ද්විතීයික අධ්‍යාපනයක ඒ වගේ මෙයා වෙනවා. එතකොට ඒ තුළ යම් ආකාරයක මේ කියන්න පුළුවන්කමක් තියෙනවද මේ ළමයා ප්‍රාථමිකෙන් එහාට යම් බලපෑමක් තියෙනවා එමු නැත්නම් උසස් අධ්‍යාපනයේ පරතරයටම යනවා කියන එක කියන්න පුළුවන්ද පැහැදිලිව? ඔව් දැන් සාමාන්‍යයෙන් අපිට කේන්ද්‍රයක් ගත්තාම කේන්ද්‍රය තුළ මේ ග්‍රහයෝ පිහිටි ආකාරය සහ ප්‍රධාන වශයෙන් බලපාන ග්‍රහයන්ට එක්කම කෙනෙක් ඉපදෙන දශාව දැන් කෙනෙක් ඉපදුනොත් සිකුරුගේ මහදශාවේ ඒ සිකුරුගේ දශාව ගියොත් වයස අවුරුදු 20ක් තියෙනවා සිකුරුගේ දශාව. එහෙම නැත්නම් රාහුගේ දශාව යනවා. අවුරුදු 17ක් 18ක් අතර යනකම් යනවා තව දශාව කොටසකුත් එක ගියොත්. එතකොට රාහු සහ සිකුරුගේ දශාවක් අධ්‍යාපන ලැබන කාලෙක සමහර විට ගොඩක් වෙලාවට අධ්‍යාපනයේ බාධක එන්න පුළුවන්. හැබැයි සිකුරු බලවත් කේන්ද්‍රයක සිකුරු බලවත් ලෙස හොඳට හිටියොත් අධ්‍යාපනය හොඳ වෙන්න පුළුවන්. හැබැයි රාහු කියන්නේ අවිද්‍යාව. නොමග යන්න පුළුවන්. ඒ කියන්නේ යාට සිකුරුගේ දශාවත් තුල තව ලබන්න පුළුවන් රාහුගේ අතුරු දශාව. එතකොට සිකුරුත් ලැබලා රාහුත් ලැබුවාම සමහර විට යාගේ වයස අවුරුදු 13 14 වගේ එනකොට සමහර විට කොල්ලෙක් නම් කෙල්ලෙක් එක්ක කෙල්ලෙක් නම් කොල්ලෙක් එක්ක පැනලා යන්න පුළුවන්. එහෙම නැත්නම් අධ්‍යාපනය අත්හැරලා මේවා අපිට කේන්දර වල බලන්න පුළුවන් මේ වගේ දශා අතුරු දශා විදශා එනකොට සමහරු ඇබ්බැහි වෙනවා. එක්ක ෆෝන් එකට එක්ක තමුගේ පරිගණක යන්ත්‍රයට එහෙම නැත්නම් ඒ ළමයි අද කාලේ රටේ පවතිනා වූ මේ දුරාචාරය කියන්නේ මත්ද්‍රව්‍ය උදුර වලට පාජන වීමේ ශක්තිය වැඩි. ඒක අපිට කේන්දරෙන් හොඳටම හොයා ගන්න පුළුවන් මේ ළමයා මෙන්න මේ කාලය තුල පරිසම් කරගත්තේ නැත්නම් මේ ළමයා අර මත්ද්‍රව්‍ය වලට යම්සි දෙයකට ඇබ්බැහි වීමේ හැකියාව තියෙනවද කියන එකත් අපිට කේන්දර තුල හොයා ගන්න පුළුවන් සම්පීර මාත්‍ය. අන්න ඒ නිසා මේ කේන්දරය කියන්නේ කැඩපතක්. අපි මූණ බලන කණ්ණඩියක් ගවට ගියාම අපේ පෞරුෂය පේනවා නම් අපේ රූපේ ස්වභාවය පේනවා නම් අන්න ඒ වගේ තමයි කේන්දරයක් ගත්තාම අපිට පේනවා මේක කවුද කියලා. අය සුදුද කළුද රතුද කොහොමද අඟපසඟ සම්පූර්ණ විස්තරයක් කෙනෙකුට ඒක දක්ෂ ජ්‍යොතිෂවේදියා ගියාම ඒක දැක්කහම තේරෙනවා රයිට් මෙයා මෙහෙම කාලෙකට. සමහර අය ආපුවම මම අහලා තියෙනවා මේ ළමයා ගෙදර ඉන්නවද කියලා. ඊට පස්සේ අහනවා ඇයි කියලා. මම කියනවා මේ දවස්වල මේ වෙනකොට මේ ළමයා ගෙදර ඉන්න විදියක් නැහැ. ඔව් මහත්තයා මෙයා කියන්නේ මේකේ පැනලා ගිහින්. ඒ කියන්නේ ඒ දසාව අතුරු දසාව විදසාවක් ආපුවාම මේ විදිහට කාටවත් ඉන්න බෑ. ඒක ඔබතුමාටද මටද කියන්න බෑ. ඒක ඒ දසාව ලැබුණා ඒ කර්මාන් රූප පෙර ආත්මේ ගినాපු දෙයක් එයා. කර්මාන් රූප ගినాපු දෙය ආ වළඳගන්නේ මේ විදිහට. ඒ නිසා දෙමෝපියෝ වැඩගත් විදිහට බලන්න ඕනේ මේ දරුවාට මේ අධ්‍යාපන ලැබන කාලේ බාධාවක් කරදරයක් පීඩාවක් නැතුව ඔහුගේ අධ්‍යාපනය කරගෙන යන්නට පුළුවන් දසාවක් යනවද කියන එක. අන්න ඒකයි අහන්න ඕනේ ගිහිල්ලා. දැන් ගොඩ දෙනෙක් කියන්නේ යන්ත්‍රයක් දාගන්න කියලා ගිහිල්ලා සමහර කෙලිම කියලා මහත්ය අපි යන්ත්‍රයක් දාගන්නවා කියලා. යන්ත්‍ර දාගන්න යන්න එපා ඉස්සෙල්ලා. ශාන්ති කර්ම කියන කොටස වෙනම අපි ශාන්ති කර්ම සමිරමත් වෙනම කතා කරමු. අපි ශාන්ති කර්ම වලට පෙර දැනගන්න ඕනේ අපේ පීඩාව කොහෙද තියෙන්නේ කියලා. දැන් අපි දැන් සමිරමත් අපි ගිහිල්ලා දොස්තර කෙනෙක් ගාවට මේ වෛද්‍යවරයෙක් ගාවට ගිහිල්ලා අපි පරීක්ෂණයක් කරලා එයා වාර්තාව කරන් ගිහිල්ලා බලනවා අපේ ශරීරයේ කොහෙද මේ දුබලතාවය තියෙන්නේ කියලා. එයා එතන බලලා ලෙඩේට බේත් දෙනවා. ඒ වගේ ජ්‍යොතිෂ වේදෙක් කරන්න ඕනේ මෙන්න මේ දරුවාගේ මෙන්න මේ අධ්‍යාපන ලැබන කාලය තුල මේ ළමයාගේ පීඩාව කොතනද එන්නේ? මෙයා නොමග යනවද? එහෙම නැත්නම් මතට ඇබ්බැහි වෙනවද? එහෙම නැත්නම් ඔයා තනිකරම මේ පාඩම් කරනවා කියලා පොතේ දැන් ඉන්න පාඩම් කරන්නේ නැද්ද? ඒ කියන්නේ එයාගේ මනස ශරීරය ඔක්කොම මෙතන තියෙන නමුත් එයා මනසින් ඉන්නේ වෙන තැනක. ඒකට හේතුව ඒ යන දසා තුරු දසාව. අන්න ඒක හරියට දැනගෙන දෙමෝපියෝ බුද්ධිමත් ලෙස දරුවෝ මෙහෙව්වොත් ඒ දරුවව ගෙවන්න පුළුවන් තැනකට.
Mang, itu nanti mau betul mang yang dengan kami tidak samara kerana me demamnya angin loko cedera mati, na, ini nanti tapi dana kini samar jadi yang pasai, boh kini kena me lamai padang kerana, ini kocir kibuat me kena padang kerana potongan me mengila, namun padang kerana. Ya, ini nanti samara kerana tawa pertanyaan tino me honda da padang kerana, honda digen agen, honda wibahag pas kerana ini samara kerana ikat partnya adya apa nih pertama bete no. Ini mah benda hitu makatnya. Tega dah macam mana bahagian dengan kenyeknya peragina apa pol perakarma. Api me karmaan rupa, tamai me api atme api geni ani. Api banku ka mudahlah tempat karo, teh tempat karo mudahlah tamai api awasita awal tenteng ani. Ibagi peratme turakarpo sansara gina apa karmaan rupa devolut me atme tulah balapan. E balapan apa karma deval tamai orang tamai pisrahte ani. Eto kota api ta samahara dimaupiung karena loko eradak tamai. Kamarnya dorai erla balno, lamaya padang kerana tidak. Lamaya mehem potadi garang inno nang right amma santosai. Itu pasi amma ya nam. Ayu lama ata ait padang kerana. Hebei poten inno. Hebei ye kelamie kerana nol. Amma la balan ni bahu teriak gedar geval lola, magelagatine bahu teriak ayeging. Gedara wairak karya amma. Daru angge tadama wairak karya ayu lama. Ayu amma tamai hevelim balan ni. Amma tamai pohonne kobalan tegil balan ni. Amma tamai khanda anaga han ni. Jadi me loko wesak dar la dukkini dina amma, teka tama daru wire keran ni. Mainnya me wire ni tekaran orang ikar. Hei, to tama pradana wacan denuat denuat amma la. Samahara amma la mandekla tienna me. Ba paling ganam panti tu nakat. Eh magian, mata hilat tienna. Tinggal saya me ganam panti tu nakat awan remeh tienna. Hari amma iya ganam panti kira awan nol. Jawala elam ayat denu nhari abodi. Samahara amma la inno jalu asyikan depagila tienno. Kape amma la tiela tu, obdo magi amma la tiela ti. Kelima gino arlamen asyikaran dipakai lah. Itu nama yang berada di sini. Deng. Apa keendre tulah dino? Mian samaj katwela, samaj tulah yamsi badak ya kedi kela. Deng. Apa itu badak? Karena pujjalu inna wagi, apa keendre ino badak grahay. Mian grahayu kian mah minisu wagi. E grahaya gim penu apa mian ada badak kene kohend kela. Mian badak kene senggila, senggila ene badak kela. Deng. Obatu mian ada muakari. Mata winaya kerana obat mati kemana yalu beno, yalu itu mana obat mati mewinaya kerana mana, tarahun tarah karya ni, ini sah apitah mitra wesa yang enda puluang satu rek, ini sah daruwa adya pelamar kali dengan kanu ni apit asro keretu kau dekila, terus dema, khususnya dema opio denuat kerana daruwa, awal ke naga daruwa asro keran depan kila kianu ana, ekat apit heitu padakat pun karut teka kianu ni, ya asro keret obat odarot pun nemede. Ahwal daru esok kor tubuh daru atau lembin mana mana perhatipale. Ia kan itu apa kelima kian, bang banyak terhad dagal dino kian ni esok kalau noy tu mai kiala. Hebei api esok kalau pun net, nokol pun tak ini daru angga, honda katikunu tiada daru tino. Yang ini kor sah honda. Eni sa api kenegi pilih bandar hari, elamnya pilih bandar awboh dia aktama dino ni daru atau puteh arah asyik korot mana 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 asyik korot ni dia. Eni sa demo pi dana kan doane, mana daru a yang ni mona marga itu. Eh daru ayam itu monavisaya patir itu kita kebala hari itu pelagas segat tu, me ammalar macam tu, dukkini inda wajib ini. Hadai, aduh tau sedia api, abe kendera hara abe adya apunika, jiwite gudana gal katitu tuanne kohmati kini katamai kata bahagaran sura dana ming inne kata bahagara gaming yanne aduh tau sedia api tegak itu lain ini pravin jyotirvedi yad gamini das yapa mahatmya itu magi jam jyotishme awashta abe kubeta itu keragan tibenu anam itu magi durakatranke binduai hatta hatai tis satarai visihatai desiya anuweka me durakatranke ita whatsapp pani media kebote ma kubeta hakia wati no itu mau munagihinna belawak bengkarag Hari, api gamini mahatmya katakan ingin ini, khususnya memikendre haraha daruangi adiapan ini pilih madu. Mangga betul mangin, dana karnya kami tadi deng, yam kendre king, daruik monawagi anshe king, khususnya masamara kelar deng, dema opio kami tadi, wajib berik pin, engineer berik pin, noikut vidakarya anshati ino ani, me anshe pilih madu, pahadili berkian pulang kamati ino madu, kendre haraha. Oh, deng, atasnya deng. Hari ini tapi mewisilasinya kerja tuh keindra, kapi dana ganda pulang, jodoh sebe, honda do, honda daksa jodoh sebe di kute dana ganda pulang, me darua ya ayu tu pet. Api bahu teriak gurde nek balapurutena darue ku wajib berik keran. Tawa kene balapurutena engineer uk keran. Ti mang dekala tiena deh tamai bohom aduin tamai kalakarik keran tiena akamet. Kalasya istirahat macam mana subaya. Tiennisa, me, api kalasya, istri, de, engineer, de, wajib, de,
කියන්නේ මොකද්ද කියන එක තෝරගන්න ඉස්සෙල්ලා අපි සාමාන්‍ය යම් පැහැදිලි කිරීමක් කරගන්න ඕනේ ජෝසෙෆ් වේදියකින් මේ දරුවාව මොන විෂයපතයක් මත යා යුතුද කියලා. සමහරු ගොඩක් ලංකාවේ බහුතරයක් අමාරු වෙලා තියෙනවා වෛද්‍ය විද්‍යාවට හෝ ඉංජිනේරු විද්‍යාවට ගිහිල්ලා කරගන්න බැරුව නතර වෙලා උසස් අධ්‍යාපනයට යන්න බැරුව හිර වෙච්ච දරුවෝ. ඉතින් ඒගොල්ලන් කේන්දරම් බලපුවම ඒගොල්ලන්ගේ තියෙන කලා ශාස්ත්‍ර පිළිබඳ හොඳ හැකියාවක්. එහෙම නැත්නම් ඒගොල්ල වෙනත් ශාස්ත්‍ර පිළිබඳ හැකියාවක් තියෙන්න පුළුවන්. ඉතින් එයාගේ උපන් හපන්කම් කියලා දෙනවනේ කෙනෙකුට. ඒ නිසා මේ ලෝකේ හැම කෙනා තුළම තියෙන යම්සි දෙයකට දැනුමක් ගෙනාපු කෙනෙක් එයා විශ්වය පෙරාත්මේ ඉඳලා. ඉතින් අපි ඒක හොයාගන්නවා මේ කේන්දරය තුලින්. එතකොට අපිට විශේෂයෙන්ම වෛද්‍ය ශාස්ත්‍රයේ තුලට පිවිසෙන දරුවෝ පිළිබඳ හොයනවා නම් ප්‍රධාන වශයෙන් බලවත් වෙන්න ඕන රවි කියන ග්‍රහය. ඊළඟට සෙනසුර කියන ග්‍රහය බලවත් වෙන්න ඕන. ඒ ත්‍රිවස්තන් ලොකු සම්බන්ධිතනවා. දෙවන ආධිපතියට සහ හත්වන ආධිපතිය අතර සම්බන්ධතාවය ගොඩනගෙන්න ඕනේ රවි සහ සෙනසුරු අතර. ඉතින් ඒ සම්බන්ධතාවය උඩ තමයි අපි බලන්න ඕනේ ප්‍රධාන වශයෙන් වෛද්‍ය ශාස්ත්‍රය යනවා කියලා. ඒව තමයි විශේෂයෙන් කුජ සහ ශනි. අපි කුජ සහ ශනි කියවම අපි විවාහ පිළිමත පස්සේ කතා කරමු. කුජ සහ සෙනසුරුගේ සම්බන්ධතාව ගොඩාක් දුර තියෙන වෛද්‍ය ශාස්ත්‍රය තුල යන අයට. ඊට අමතරව ඉංජිනේරු ශාස්ත්‍රය තුලට යන අයගෙත් තියෙන කුජගේ සම්බන්ධය සහ සෙනසුරුගේ සම්බන්ධතාවය සහ බුදගේ සම්බන්ධතාවය. ඉතින් අන්න ඒ නිසා අපි වෛද්‍ය ශාස්ත්‍රයේද නැත්නම් ඉංජිනේරු ශාස්ත්‍රයේද සුදු කියලා අපි ඒ පැත්තෙන් බලන්න ඕනේ. එහෙම බැරි වුණොත් අපි බලන්න ඕනේ මෙයා නීතිවේදියෙක් කරනවා නම් ඌට ගුරු බලවත් වෙන්න ඕනේ. ඉතින් අපි අන්න ඒ වගේ එහෙම නැත්නම් ඌගේ සිකුරු බලවත්ද කියලා බලන්න. සිකුරු බලතම ඌ කලා ශාස්ත්‍රය තුල ඊළට යන කෙනෙක්ද කියලා. දැන් සිකුරු හතර ඇවිල්ලා ඒ වගේ ග්‍රහ දෘෂ්ටිත් එක්ක වැටුණොත් ඔහු මේ ලෝකේ ජනප්‍රිය තත්ත්වයටපත් වෙන අයද කෙනෙක්ද කියලා. එහෙම නැත්නම් ඌ ක්‍රීඩකයෙක්ද කියලා. යාගේ සහජ දක්ෂතාවයන්, සහජ හැකියාවන් එක අපි හරියට බලන්න ඕනේ මෙයා යායුත් පැත්ත. හැබැයි වෛද්‍යවරයෙක් ගත්තාම එයාට කලාවත් පුළුවන්, විද්‍යාවත් පුළුවන්, ගණිතයත් පුළුවන්. මොකද කලා ශාස්ත්‍රයේ තුල හැකියාවක් නැත්නම් වෛද්‍යවරයෙකුට කෙනෙක්ට සීස සැක්කමක් කරන්න බෑනේ. ඒකත් යම්සි කලාවක් ඒක. ඒ නිසා මේ වෛද්‍යවරයෙක් කියන්නේ මේ ශාස්ත්‍ර තුන තුළම ඉන්න කෙනෙක් වෙනවා. ඉතින් ඒ නිසා අපි පැහැදිලිව කේන්දරයත් තුළ විග්‍රහ කරගන්න ඕනේ මෙයා යායුතු පැත්ත මොකද්ද කියලා. ඊළඟට බලන්න අපහුවට විදේශ අධ්‍යාපනයක් තියෙනවද මෙහි අධ්‍යාපනයක් තියෙනවද කියලා. නැත්නම් සමහර කෙනෙකුට මෙහි වෛද්‍ය අංශයේ විශ්වවිද්‍යාලයට යන්න බැරනම් ඌට විදේශ රටක විදේශ අධ්‍යාපනයක වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. සමහරු වෛද්‍ය ශාස්ත්‍රය තුරට ගියාට හැමෝම වෛද්‍යවරු වෙන්නේ නැහැ. පාමසිය වැඩ කරන්නේ ඒ ශාස්ත්‍ර තුල ඉදිරියට. ඇටෙන්නු තේ තත්ත්වේ. නාසු තේ තත්ත්වේ. ඒ නිසා මේ වෛද්‍ය කිව්වහම ඔක්කොම ඉතින්නේ වෛද්‍යවරුම වෙනක නැහැ. වෛද්‍ය අංශය තුල ඉන්න පුළුවන් එයාගේ තියෙන ග්‍රහ බලයත් දසා මහදසා අතුරුදසා විදසත් එක්ක ඒ ශාස්ත්‍ර දැන් අපි වෛද්‍ය ශාස්ත්‍රයේ ඉන්න අය කියලා අන්තිමට ඊළඟ අධීර තමයි ඔයගොල්ලන්ගේ නර්ස් වෙන්නේ. ඊළඟ අය ඇටෙන්ඩර්ලා වෙන්න පුළුවන්. ඊළඟ අය ෆාමසිස්ට් දාගන්න පුළුවන්. ෆාමසිස් කෙනෙක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ ශාස්ත්‍රයේ තව බිනිච්ච තැන් තියෙනවා. ඒ නිසා අපි හරියට විග්‍රහ කරගන්න ඕනේ අපි කොහටද යන්නේ කියලා. දැන් තව කෙනෙක් අපි හිතමු වෙනත් පැත්තක විශේෂම ඉංජිනේරුවෙක් වෙන්න පුළුවන්, කලා සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. එහෙම වෙන්නේ මොන ආකාරයේ ග්‍රහය බලවත් වෙනවද? ඉංජිනේරුවෙකුට කුජ ග්‍රහය, සෙනසුරු ග්‍රහය බලවත් වෙන්න ඕනේ. ඒ වගේම බුධ ග්‍රහයත් බලවත් වීමේ අපේක්ෂා අවස්ථාවක් තියෙනවා. මොකද හරි බුද්ධිමත් වැඩක් නේ. ඉතින් කලා ශාස්ත්‍ර ගොඩක් යන්නේ සිකුරු බලවත් අය. දැන් කලාවට අධිපති සිකුරුනේ. එතකොට සිකුරුගෙන් පෙන්වන්නේ කලාත්මක භාවය. සතුට විනෝදේ ඒවත් එක්ක යන ග්‍රහය තමයි සිකුරු. ඉතින් ඒ නිසා බලන්න මේ බලවත් ග්‍රහයත් එක්ක යන විදිය. හැබැයි ලංකාවේ කොට දෙනෙක් විශ්වවිද්‍යාලය යන්නේ කලාංශයෙන්. නමුත් ඔහු ගිහිල්ලා රැකියාව කරන්නේ වෙනත් අංශයක වෙන්න පුළුවන්. ඒක තමුන්ට හම්බෙන ශාස්ත්‍රය වෙනස් වෙන්න පුළුවන්. දැන් ලංකාවේ බැලුවොත් ගොඩක් බහුතරයක් කලා විශ්වවිද්‍යාලය ඉගෙන ගත්ත ළමයි ගිහින් බැලුවොත් එහෙම වෙන ආයතන වල වෙන ආරක්ෂා කරන්නේ. ඉතින් රටේ හැටියට වෙනස් වෙන්න පුළුවන්. නමුත් ඔහු යන ගමනක් තියෙනවා. අන්නේ ගමන හරියට අවබෝධ කරගන්න ඕනේ කේන්දරය තුල. හොඳයි දැන් අපි කලින් කතා කරා මේ ගමිනි මහත්මයා මේ විශේෂයෙන්ම මේ මතකය දුර්වල වීමට මොන ආකාරයේද කරුණු කාරණා බලපා මේ සිදු කරන්නේ කියන එක. ඔබ ඔබතුමා මේ සම්බන්ධයෙන් යම් පරීක්ෂණ කරලා තියෙනවද? ඒ පරීක්ෂණ වල ප්‍රතිඵල තියෙනවද? දැන් සමිර මහත්මයා දැන් අත් වශයෙන් මගේ ළඟට ගොඩක් අය එනවා මේ ළමයින්ට පාඩම් හිට කරාට පාඩම් හිටින්නේ නැහැ කියලා. ඔකට කරුණු කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි පාඩම් කරන්නේ නැති එක. පාඩම් කරන්න එපා පාඩම් හිටින්න. අනිත් එක තමයි පාඩම් කරනවා පාඩම් හිටින්නේ නැහැ. අනිත්‍ය තමයි තමුගේ පෞල් පරිසරය. ඒ කියන්නේ කෙනෙකුට පාඩම් කිරීමට තරම් සුදුසු පෞල් පරිසරයක් තියෙනවා. ඊළඟට තමයි දෙමෝපියන්ගේ සහ තමුගේ සහෝදර සහෝදරයන්ගේ ආකල්ප. මෙන්න මේ කරුණු පදනම් කරගෙන කෙනෙකුට පාඩම් කරන්න බැරි වෙන්න පුළුවන්. පාඩම් කරාට පාඩම් හිටින් නැති වෙන්න පුළුවන්. මොකද මනස විකල් වෙලා ඉන්නව සමහර අය. ඉතින් තමුන්ට එක තැනක මනස ගැනලා කරන්න බෑ. ඒ නිසා මේකට පරීක්ෂණයක් කරා. මේක මම විතරක් කරපු එකක් නෙමෙයි ලෝකේ කරපු පරීක්ෂණයක්. ලංකාවෙත් අපි වෙනම
පරේෂණය කරා මතක ශක්තිය වර්ධනය කරගන්නේ කොහොමද කියලා. ඒ සඳහා හදපු ක්‍රමවේදයක් තියෙනවා SQ3R කියලා. S කියන්නේ survey, Q කියන්නේ question, survey question, reading, recall, revision. ඒ කියන්නේ ගවේෂණය කියවීම කෙටිසටහන් නැවත කියවීම කෙටිසටහන් ගැසීම සහ පුනරීක්ෂණය. මෙන්න මේ ක්‍රමවේද පහ දරුවෙකුට හරිය විදිහට කියලා දුන්නොත් කෙනෙකුට විශ්වවිද්‍යාලයකට යවන එක මහ දෙයක් නෙමෙයි. දැන් අපේ බහුතරයක් අපේම අම්මලා වුණත් අපි වුණත් අපි ඉස්සර කාලේ උසස් පෙළට ලියනකොට පැය ගණන් පැය දෙක තුන වතුර වේසන් වල කකුල් දාලා පාඩම් කරා. නමුත් ඒක නෙමෙයි දැන් අලුත් ක්‍රමය. අලුත් ක්‍රමයට හදලා තියෙන විනාඩි 25යි පාඩම් කරන්න. විනාඩි 25ක් පාඩම් කරන්න කියන්නේ එක විෂයක අපි තෝරගන්න අපි විද්‍යා පොතේ නම් අපි ප්‍රභාෂා සංශ්ලේෂණය හරි එහෙම නැත්නම් විද්‍යුතේ පාඩම කොටසක් හරි අපි කොටසක් කොළ පහක් හරි කොටසක් තෝරගන්නවා. ඒ තෝරගනේ කොළ පළවෙනි කොටස් කොටස කියවනවා. කියවලා ඉවරලා පොත වහලා අපි එකෙන් ප්‍රශ්න නගා ගන්න ඕනේ. නගාගෙන අපි මනෝමයෙන් කල්පනා කරනවා මම මේ පාඩම් කරපු කොටසේ මේ ප්‍රශ්නේ ආවොත් කියලා. ඊළඟ විනාඩි 5යි නැවත පාඩම් කරනවා. කරලා ආයෙ පොත වහලා ප්‍රශ්න අදා ගන්නවා. තුන්වෙනි විනාඩි 5යි කරනවා. හතරවෙනි විනාඩි 5යි කරලා පස්වෙනි විනාඩි 5යිදී මේකේ කෙටි සටහනක් ගහලා නැගිටලා යනවා. ඒක තමයි කෙටිම ක්‍රමය. ඒ ගිහිල්ලා ඇවිල්ලා එයා දැන් විනාඩි 25යි පාඩම් කරලා තියෙනවා. තව විනාඩි 5ක 10ක බ්‍රේක් එකක් අරන් එයා ඇවිල්ලා වාඩි වෙනවා ඊළඟ විනාඩි 5 25ට. කරලා ඊළඟ විෂය පටන් ගන්නවා. එතකොට එයා දවසකට විනාඩි 25 ගානේ පාඩම් කරොත් විෂය 9 පාඩම් කරන්නේ පැය 4යි විනාඩි 50ක් විතර වගේ. එතකොට එයා විෂය 9 පාඩම් කරලා. එතකොට එයාට මේ විෂය දැන් සාමාන්‍ය සාමාන්‍ය පෙළ පොතක විද්‍යා පොත විතර කොළ 210ක් තියෙනවා. අනිත් පොතක කොළ 150ක් වගේ තියෙනවා. මාසයක් පාඩම් කරොත් කොළ පහ ගානේ මාසෙකදී සම්පූර්ණ අච්ච පොතක් ඉවරයි. එතකොට ඒ ළමයට පාඩම් කරන්න දෙයක් නැහැ. මාස දෙකක් නිදහසේ පාඩම් කරොත් ඒ ළමයට තව මාස 10ක් විතර වැඩි කාලයක් තියෙනවා විභාගයට පිළිසිටින්න. එතකොට ඒ ළමයා අනිත් ළමයට වඩා ගොඩක් ඉස්සරහින් ඉන්නේ. තව කරන්න ක්‍රමයක් තියෙනවා පාඩම් කරලා අපි කොටසක් ඒ කොටස අපි බෝඩ් එකක ලියන්න. ලියලා මකන්න. මකලා ඉවරලා ආයෙ කල්පනා කරනවා කියලා ආයෙ බෝඩ් එකක ලියන්න. මේක තමයි අපේ මතක ශක්තියට යන්නේ. අපේ මේ ලොකු මොළගෙඩියක් තිබුණාට මොළගෙඩියේ මතක සිඳන තැන තියෙන බොහොම චූටි කොටසක්. දැන් අපි පාඩමක් කියාදෙනකොට අපේ මනස ගියොත් වෙන ලෝකයකට මේ මතක ශක්තිය බෙදිලා යන අපේ මොළේ අනිත් පැතිවලට. එතකොට අපේ මතක ශක්තිය නැහැ. දැන් එතකොට මොකද අපිට මතක නැහැ කියන්නේ. අපි ග්‍රහණය කරගන්න ඕන ගුරුවරයා කියාදෙන දෙයක් පාඩේ. එක එල්ලේ ගුරුවයාගේ ආයි කන්ටැක්ට්ස් තියාගෙන ඇහැට ඇහැ බලාගෙන ගුරුවයාත් එක්ක ඉන්න ඕනේ. අන්න ඒ ඉන්න ළමයා හොඳට පාඩම් කරලා දෙයක් ඒ ළමයට පාඩම් කරන්න දෙන්නේ නැහැ. ඒ ළමයා කියාදෙන දේ මතකෙට දාගෙන ඉන්නවා. ඉතින් අපි ගිහිල්ලා බලන සමහරු අර ඔකට කියන සමහර ටියුබ් ලයිට් වගේ ගැහිලා ගැහිලා පත් වෙනවා. සමහර ලයිට් දාපු ගමන් පත් වෙනවා. ඒ තමයි අපි පෙරගෙන ආපු කර්මානුරූප ක්ෂණිකව අවබෝධ කරලා දැනුම ලබා ගන්න පුළුවන් දරුවෝ ඉන්නවා මේ ලෝකෙ ඉපදිච්ච අය. අනිත් අය උත්සාහයෙන් නැගිටින්න ඕන. ඒ නිසා මේක කේන්දරයක් හරි විදිහට විග්‍රහ කරලා දෙමෝපිය හරි විදිහට දරුවෙක්ව මේ නියම මාර්ගයට දැම්මොත් එයාගේ අධ්‍යාපනය හරි විදිහට ලබා දෙන්න පුළුවන්. හොඳයි මම අවසාන වශයෙන් ඔබතුමාගෙන් දැනගන්න කැමතියි තාමත්ම කෙටියෙන් දැන් සමහර කාලකට මේ ළමයිට විභාගාවම තමයි සමහර කාලකට අම්මලට කේන්ද්‍රය මතක් වෙන්නේ එහෙම නැත්නම් පන්සල් මතක් වෙන්නේ නොයෙකුත් ආගමික සිද්ධාස්ථාන මතක් වෙන්නේ ඒ තැන් වලට යන්න බලන්නේ එක්කෝ ශිෂ්‍යත්වයේ ඕ ලෙවල් ඒ ලෙවල් විභාග ලං වුණාම නමුත් ඊට වඩා ප්‍රතික්‍රමයක් කේන්දරය හරහා එහෙම නැත්නම් ජ්‍යොතිෂය හරහා කරන්න පුළුවන්කමක් තියෙනවා දැන් අත් වශයෙන්ම දැන් අපේ ඔබතුමා කිව්ව හරියට හරි දැන් ගොඩ දෙනෙක් විභාගයට මාස දෙකක් තුනක් තියලා දුවගෙන යනවා කේන්දරය අරගෙන. ළමයාට විභාගේ පාස් වෙයිද කියලා. අහන දැන් සාමාන්‍ය පෙළ කරන හැමෝම ළමයා බලාපොරොත්තු වෙන නමයක් ගන්න. හැබැයි ප්‍රතිඵලය එන්නේ වෙනස් විදිහකට. ඒ නිසා හැමෝම වාරි විභාගවලට ලියන්න ඕනේ. පළවෙනි කාර්යය මම කරපු අධ්‍යයන පරීක්ෂණයක් තමයි ළමයි වාරි විභාගයට යන්නේ නැහැ. වාරි විභාගයට ගිය ළමයාට විතරයි තමුන් ඉන්න මට්ටම දැනගන්න පුළුවන්. සාමාන්‍ය පෙළ කරන ළමෙක් අවසාන වාරි විභාගයට ගත්ත ප්‍රතිඵලයට හා සමාන ප්‍රතිඵලයක් තමයි ඒගොල්ලන්ගේ ලැබෙන්නේ රිසල්ට් එක හැටියට. එතකොට දෙමාපිය දැනගන්න ඕනේ මේ ළමයා කේන්දරය අර යන්න ඕනේ යන්ත්‍ර හෝ මොනවා හරි දාගන්න ඕ ශාන්තිකර්මයක් කරගන්න ටිකක් අවුරුද්දකටවත් කලින්. ඒ ගිහිල්ලා ඉවරලා මේ වගේ යම්සි මේ ළමයාට හොඳ දැනුමක් අවබෝධයක් දෙන්න ඕනේ පාඩම් කරන්න ඕනේ මේකයි කියලා. ඒ ළමයාට රාහුගේ දසාවක් හරි සෙනසුරුගේ දසාවක් හරි සිකුරුගේ දසාවක් හරි යනවනේ ඒකට සුසු යන්ත්‍රයක් හදාගන්න ඕනේ කාට හරි කියලා. බුද්ධිමත් කෙනෙකුට කියලා. එවැනි යන්ත්‍රයක් පලඳීමේ හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් බෝධි වන්දනා කරන ක්‍රම තියෙනවා. ඒ විදිහට බෝධි වන්දනා කරලා ආශිර්වාද ලබා කර පුළුවන්. ඒ වගේම කෙනෙකුට අවශ්‍ය නම් තමුගේ ඉෂ්ට දේවතාව. දැන් අපිට කේන්දරයේ හැමෝටම ඉන්න ඉෂ්ට දේවතාවේ. අන්නේ කේන්දරයේ දරුවගේ ඉෂ්ට දේවතාව වෙලා ඉෂ්ට දේවතාවට පොද පූජා කරලා අනුස්මරණය කරලා තමුන්ට අදිෂ්ඨාන කරන ක්‍රමයක් තියෙනවා. ඒ තමයි මල් පහන් පූජා කරලා බෝධි ළඟට ගිහිල්ලා කියන්න ඕනේ මාගේ ජීවිතයට එන්නව සියලු බාධක කරදර කම්කටොළු
මාහට කල්ලා ඇතුව පෙන්නුම් කරලා ඒ සියලු බාධක ජය ගන්නට අවශ්‍ය තැනට සුනුවන සහ ප්‍රඥාව මට අවදි කරලා දෙන්න කියලා තමයි අපි බෝධින් වහන්සේ සරර කියලා කියන්නේ. මට ඒ නමයක් හෝ ඒ හතරක් හෝ හම්බෙන්න කියලා නෙමෙයි කියන්න ඕනේ. මාගේ ජීවිතේට එනව සියලු බාධක කරදර කම්කටොළු මට කල්ලා ඇතුව පෙන්නුම් කරලා ඒ බාධකේ ජය ගන්න අවශ්‍ය තැනට සුනුවන සහ ප්‍රඥාව මට මේ විෂය තුලින් මට ලැබ දෙන්න කියලා ඉල්ලන්න ඕනේ. ඒක තමයි හරි කරන්නේ. හොඳයි හද දවසේදීත් අපි කතා බහ කරේ මේ ජීවිතයේ තාමත්ම සුවිශේෂී වූ වැදගත් අංශයක් අධ්‍යාපනයේ පිළිබඳව මේ අධ්‍යාපනයේට ජ්‍යොතිෂය හරහා කේන්ද්‍රය හරහා මොන වගේ දේවල්ද කළ යුතු වන්නේ අපි හැමදාමත් මතක් කරනවා සඳ ටීවී නාලිකාව හරහා ජ්‍යොතිෂය කියන්නේ අදහන්න ඕනේ විෂයක් නෙවෙයි වැඩක් ගන්න ඕනේ විෂයක් ඒ වැඩක් ගන්න ඕනේ විෂය තුළ ඔබේ අධ්‍යාපනික ජීවිතයට මොන ආකාරයේ දේවල්ද ඇති වෙලා තියෙන්නේ යම් ආකාරයක ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලුව සඳ ටීවී නාලිකාවට එවන්න අපේ දුරකථන අංකය අපි ඔබට තිරේ දිස් වෙනවා ඒ දුරකථන අංකයට ඔබේ නම ගම ලිපිනය සහ ඔබේ උපන් ස්ථානය පිළිබඳව නිවැරදිව තොරතුරු එව්වොත් අපි සෝදානම් ඔබේ ජ්‍යොතිෂමය ගැටලුවට පිළිතුරු ලබා දෙන්න ඉදිරි වැඩසටහන් සමග ඒ වගේම අපි මතක් කරනවා ඔබට අවශ්‍යතාවයක් තියෙනවා නම් ගාමිණී ඩයස් යාපා ජ්‍යොතිර්වේදියා මුණ ගැහෙන්න එතුමාගේ දුරකථන අංකය 0777-34-27-291 WhatsApp ඔස්සේ ඔබට යම් පණිවිඩයක් යොමු කරොත් එම ඔබට අවශ්‍යතාවය තියෙනවා නම් හමු වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. එහෙම නැත්නම් තවත් දවසක අලුත් වූ මාතෘකාවක් සමග කතා බහ කිරීමේ බලාපොරොත්තුවෙන් අදට අපි ඔබෙන් සමගන්නවා. ඔබතුමාටත් ආයුබෝවන්. ඒ වගේම සඳ ටීවී නාලිකාව නරඹන ඔබ සියලු දෙනාටම ආයුබෝවන්. Thank you.